සුබ දවසක්. අද අපි ලුණු කැඳ හදා ගන්නයි හදන්නේ. දූල පුතාලා එහෙනම් ලුණු කැඳ හදන්නේ කොහොමද කියලා බලන්න. මේ ලුණු කැඳ වලට වමනා හාල් හොඬු භාගයයි ලුණු රස පදමට දාන්න ඕනේ. මේ සඳහා කැඳ හැදෙන්න වතුර මේ. ලුණු කැඳ උයනකොට සමහරක් අය ලුණු කැඳ වලට සුදු ලුණු බිග් දෙකක් තුනක් ගම්මිරිස් හැර දෙකක් තුනක් දා ගන්නවා. අපි මේ පැරණි ක්‍රමයටම තමයි මේ උයන්න සූදානම් වෙලා තියෙන්නේ. දැන් බලා ගන්න ලුණු කැඳ හදන්නේ කොහොමද කියලා. අපි මේ හාල් ටික ඉස්සෙල්ලා තලා ගන්න ඕනේ. සුදු ලුණු ගම්මිරිස් දැම්මයි කියලා ප්‍රශ්නයක් නැහැ. ඇඟට හුඟක් හොඳයි. එහෙම දැම්මාම දැන් තැළුණා ඇති. මේ හාල් එක මෙහෙම තලා ගත්තේ තැම්බීමටත් ඉක්මන් කැඳ එක හොඳට හරියනවා. හාල් කොටලා ගත්තාම වතුර වගේ හිටින්නේ නැහැ. කැඳ ආටෝපෙට තියෙනවා. එහෙම තලාලා ගත්තාම හාල්. අපි දැන් කැඳ සාදා ගන්න ආකාරය හාල් ටික එකතු කරා වතුර එකට අපි දැන් ලිපේ තියා ගන්නවා. මුත් එකතු කරනවා. ලුණු කැඳේ උතුරනකොට සැරෙන් සැරේ හැඳි ගා ගන්න. නැත්තම් පිට යන උතුරලා හොඳට හැඳි ගා ගන්න. කැඳ ලිපේ තිබ්බහම කැඳ හිඳෙනකොට වතුර ගතිය මදි නම් උණු වතුර කෝප්පයක් දාගන්න කැඳ එකට දාලා හැඳි ගන්න හොඳට ලිපේ තියෙද්දි. පැය භාගයකට විතර පස්සේ දැන් මේ කැඳ එක බාගන්න. දැන් කැඳ එක හැදිලා තියෙනවා. ලුණු කැඳ බොන්න පුතේ. දූල පුතාලා දකින්න ඇතිනේ මම දැන් ලුණු කැඳ එකක් හදනවා. මේ වගේ ලුණු කැඳ එකක් හදාගෙන බිව්වහම ආහාර දිරවීම පහසු කරනවා. අසනීපයක් හැදිච්ච වෙලාවක කෑම ගන්න බැරි නම් ලුණු කැඳ ටිකක් හදාගෙන බිව්වහම ඒ ලෙඩට ටිකක් හොඳයි. මේ විදිහට ලුණු කැඳ එකක් හදාගෙන ඕගොල්ලෝ සුමානකට දවසක් හරි බීලා බලන්න. කාට බිව්වත් හොඳයි ලුණු කැඳ. මේ වගේ තවත් රසබර කෑම වේලකින් දූල පුතාලා මා සමග යලි හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි.